කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අද මම ගෙනාවේ අපේ ස්ටොක් එකට අලුතෙන්ම එකතු වුණ ලස්සනම ලස්සන ක්‍රොප් ටොප් කලෙක්ෂන් එකක්. ඉතින් මේ ක්‍රොප් ටොප් එක ඇත්තටම කිව්ව ගමන් දන්නවනේ අපේ ගෑනු ළමයින්ට තමයි විශේෂයෙන්ම ගෙනාවේ කියලා. ඉතින් මේ ක්‍රොප් ටොප් එක මහලා තියෙන ෆැබ්‍රික් එක තමයි රිබ් ෆැබ්‍රික් එක. ඔයගොල්ලන්ට මේ රිබ් ෆැබ්‍රික් එකේ මේ ක්‍රොප් ටොප් එක ලොකු කලර් රේන්ජ් එකක් යනවා. ඉතින් කලර්ස් ටික බලා ගන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න කියනවා. ඉස්සරහට එන උත්සව සමය නිසා ඔයාලට කාට හරි ගිෆ්ට් එකක් දෙන්න වුණත් මේ ක්‍රොප් ටොප් එක පුළුවන්. දැනටමත් ඔයාලා ඔයාලගේ බජට් ලිස්ට් එක හදාගෙන ඇති මොන මොන අයිටම්ස්ද ගන්න ඕනේ, කාටද ගිෆ්ට් දෙන්න ඕනේ කියලා දැනටමත් බජට් කරගෙන ඇති. නැත්තම් සමහර කට්ටිය දැනටමත් ෂොපින් කරනවා ඇති. ඉතින් ඒ ෂොපින් ලිස්ට් එකට මෙන්න මේ ක්‍රොප් ටොප් එකක් දාගන්න. මොකද ඉතාමත්ම අඩු මුදලට ඒ වගේම හයි ක්වොලිටි ෆිනිෂින් එකක් තියෙන අයිටම් එකක් ළමයි. ඉතින් ඔයාලට ඇන්දහම මෙන්න මේ වගේ අවුට්ෆිට් එකක් තමයි එන්නේ. ඉතින් ඉස්සරහට එන උත්සව සමයට ඔයගොල්ලෝ ට්‍රිප් එකක් ඒ වගේම නෑ ගමන් එහෙම යනකොට මෙන්න මේ ක්‍රොප් ටොප් එක අඳින්න. ඒ වගේ මේ ක්‍රොප් ටොප් එකෙන් ඔයගොල්ලන්ගේ ෂේප් එක ගොඩක්ම ඉස්මතු කරන අයිටම් එකක්. ඉතින් ඔයාලගේ පාර්ට්නර්ට ගිෆ්ට් එකක් දෙන්න හිතන් ඉන්නවා නම් ඉතාමත්ම අඩු මුදලට රිබ් ෆැබ්‍රික් එකෙන් මහපු මේ ක්‍රොප් ටොප් එක දෙන්න. ඉතින් මේ ක්‍රොප් ටොප් එක සයිසස් හතරකින් දැන්ට ස්ටොක් අවైలබල්. මං ඒ සයිස් හතරත් මේ වෙලාවේ ඔයගොල්ලන්ට කියන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් හතරෙන් ඕනම කලර් එකක් ඔයාලට ගන්න පුළුවන්. කලර්ස් ටික බලා ගන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම තමයි ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එකට ඔයාලට මේ ක්‍රොප් ටොප් එකක් ගන්න ඕන නම් කරන්න තියෙන්නේ ඒ WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන එක විතරයි. මොකද ළමයි හරිම සීමිත ප්‍රමාණයක් තියෙන නිසා ඉක්මන් කරලා ඔයගොල්ලෝ ඕඩර් එකක් දාන්න. මොකද මේවා දවස් දෙකක් තුනක් වගේ වෙද්දි ළමයි ඉවර වෙනවා. ඉතින් ඇත්තටම හරිම අන්කොමන් කලර්ස් ටිකක්, ඒ වගේම ඔයාලට ඩෙනිම් එකකට, ටයිට් ස්කර්ට් එකකට වගේ මේ ක්‍රොප් ටොප් එක ඇඳලා ඩෙක් ෂූස් දෙකක්, වයිට් කලර් ෂූ එකක් එහෙම දාලා යනකොට හරිම ලස්සනයි. ඉතින් ගිෆ්ට් එකක් දෙන කෙනෙක් වුණත් හිතන්නේ නැහැ. මොකද ඔයාලා ගන්න මුදලට වඩා මේකේ ලොකු පෙනුමක් තියෙන නිසා. ඉතින් ආපහු මතක් කරන්නම් අවైలබල් සයිසස් ටික ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් හතර තමයි තියෙන්නේ. අපේ ඩෙලිවරි කොස්ට් එක මතක් කරනවා නම් රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් හතරක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලත් ඉවර වෙන්න කලින් ඉක්මන් කරලා ඕඩර් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ලැබෙනවා. හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. ඉතින් ඉක්මන් කරන්න. හරිම ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. ආපහු මතක් කරනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මේ වගේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගේන්න ඕන කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් අපිට කමෙන්ට් එකකුත් දාගෙනම යන්න කියනවා. ඉතින් ඉස්සරහට ළමයි එන සිංහල අලුත් අවුරුද්දට මං ඔයගොල්ලන්ට මේ වගේ අඩු මුදලට තවත් අයිටම්ස් ගේනවා. ඉතින් ඒව බලන්න ඕන නම් ඔන්න අපිව දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආපහු මතක් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා විතරක් මදි. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ලැබෙනවා. ඉතින් සයිස් චාට් එකත් ඔයගොල්ලන්ට මං වීඩියෝ එකේ අන්තිමේදී දාලා තියෙනවා. ඒකෙන් ඔයාගේ සයිස් එකත් හරියටම බලන්න කියන ගමන්ම දැන් ඔයගොල්ලෝ බලනවා ඇති මේ ක්‍රොප් ටොප් එකේ ප්‍රයිස් එක කොහොමද කියලා. ඉතින් මේ ක්‍රොප් ටොප් එකේ ප්‍රයිස් එක තමයි 1750ක් වගේ මුදලට ඔයගොල්ලන්ට මේ ක්‍රොප් ටොප් එක ගන්න පුළුවන්. මේ ක්‍රොප් ටොප් එකේ ඕනම කලර් එකක් මේ වෙලාවේ ස්ටොක් එකේ අවైలබල්. ඉතින් ස්ටොක් එකට ආව ගමන්ම තමයි මම මේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනාවේ. ඇත්තටම හරිම ලස්සන කලෙක්ෂන් එකක් තියෙන්නේ. මට නම් ළමයි ඇත්තටම කලර්ස් ටික දැක්කහම ආස හිතුණා. ඉතින් ඔයාලත් බයි කරන්න ඕන නම් ස්ක්‍රීන් එකේ මෙන්ෂන් වෙලා කරලා තියෙන අපේ WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන්න. ආපහු මතක් කරන්නම් ප්‍රයිස් එක 1750යි වෙන්නේ. ඉතින් මේ වගේ තවත් අයිටම් එකක් අරන් ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙනවා. ඔබට ගිහින් එන්න සුබ දවසක්.